වාදේ නේද ලංකාවේ මල්ලි සිංහලෙන්. රැප් වල යල් පැන ගිය තලවෝ හඬින් අපි ඇතුලේ කෝරු ගණන් කරලා ආවේ දැන් ඉතින් දෙනවා රැප් එකක් මචං ඔන්න සුද්ධ සිංහලෙන්. උන්න වද වට පිට ඔය රැප් දෙන්න අය උඹලගේ රැප් සෙට් එකම දින්නේ නෑ නේ දත් උඹලගත්ම දින්නේ නැති හින්දා එන්න කච්ච ගන්න අඩ වහපන් කට අහපන් මේ රැප්. උඹලගේ රවුම් මූණු ලස්සනයි හඬ විතරක් මුසලයි සද්ද ලස්සනයි උඹලගේ හඬ මුසලයි මගේ සද්ද ලස්සනයි ස්වරස්ථාන මම දනි ආ කොමල තීව්‍ර ස්වර එතකොට අචල චංචල ස්ථායී අන්තරාවලට දාලා මේ රැප් දෙන්නකොට මගේ හිත බය නෑනේ සටනට මචං ආතක විතක විත ආතක ගන්න සුශීල සංගීත බණ්ඩ දුන්නත් අපි ඇම්බරේක මචං ඔන්න දුන්නා රැප් රැප් ඕනේ නෑනේ ක්ලැප් ක්ලැප් වෙන්න දෙනවා ෆ්ලැට් අඩෝ පලයන් දැන් ලැප් මචං තර පාරේ සිට ඔය මල්ලි ගාවට උඹලා ගිහින් නෑනේ අර මහ උළු ගෙදර. උඹේ අම්මට උඹ හුරතල් වෙන්න. පන්දම් ඔත ඔත මල් බොන්න. අපිට ඕනේ නෑනේ රැප් කරන්න මල් පන්දම්. හැබැයි නෙමෙයි අපි හඳුන් පුරු ඉටි පන්දම්. උඹලා සල්ලි සෙට් පිටින් අද අන්න ෂෝ. මේ අපි ගාව දිය වෙනවා පිරින්සෝ. උඹලගේ රැප් සටනේ මම හරි මැද්දේ. සද්ද විතරමයි දැන් මේ කඩුව මගේ ඉනේ..